එහෙම කරන්න පුළුවන්. හැබැයි එතකොට සමහරක් වෙලාවට ප්‍රශ්නයක් වෙනවා. නේ? මෙතන අපි මේ මැටීරියල් දෙකේම නම මෙතන එකයි. කොපි කරලානේ ගත්තේ. ඒකින්ද ඒක මේ රෙන්ඩරින් එකේදී පොඩි ගැටලුවක් වෙන්න ඉඩ තියෙනවා සමහරක් වෙලාවට එහෙම වෙනවා. ඒකින්ද අපි මේක වෙන නමක් දාගන්නවා. මොකක් හරි. එතකොට පැටලෙන්නේ නැහැ. ඒක මතක තියාගන්න. ඊට පස්සේ මේ නමට මෙහා පැත්තෙන් තියෙනවා ස්ටෑන්ඩඩ් කියලා බටන් එකක්. මේක මේ මැටීරියල් එකේ තත්ත්වය මැටීරියල් එකේ වර්ගය ගැන තියෙන එකක් ස්ටෑන්ඩඩ් කියන එක එබුවා නම් අපි මෙහෙම තව ලිස්ට් එකක් එනවා. map browser කියන එකේ. ඒකේ physical material blend composite එහෙම කිය එක එක වර්ගවල තියෙන මේක රෙන්ඩරින් වෙන ආකාරය පිළිබඳ මේ වැඩක්. ඒ කියන්නේ software එකේ කොටසක් ගොඩක් වෙලාවට මෙතෙන්ට එන්නේ plugin. ඒ කියන්නේ software එකට වෙනම හැදිච්ච තව කුඩා software කොටස් මේ plugins කියලා අපි කියනවා. වෙන ක්‍රම වේදයන්ගෙන් හැදෙනවා. මේව එක එක අරන් බලන්න පුළුවන් මේ physical කියන එක එහෙම ගත්තොත් එතකොට අපි සම්පූර්ණ මේ ඉන්ටර්ෆේස් එක වෙනස් වෙනවා. මෙතන ඒ අනික් ಜಾති සේරම පැරාමීටර්ස් වෙනස් කරන්න පුළුවන් කලස නමන. ඊට පස්සේ ඒ physical කියන එකෙත් ආයෙ තව දේවල් තියෙනවා. present තියෙනවා මෙහෙම තෝරගන්න. glossy paint mood glass කීක එහෙම තියෙනවා rubber එහෙම කීකී තියෙනවා. දැන් මම මෙතන ඕනනම් gold කියලා එකක් තියෙනවා gold එක දාගමු. එහෙම අදලා දාමු. මෙහෙම පේන්නේ අපි රෙන්ඩර් කළාම මේ වගේ gold එකක්. මෙතන මේ ලයිටින් අඩු හින්දා මේ ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. ඒ වගේ එක එක ක්‍රමවලට වඩා හොඳට වඩා රියලිස්ටික් විදිහට කරන ක්‍රම තියෙනවත් පොඩක් ඕනම් බලන්න. නමුත් අපි මේ යටම තියෙන එකෙන් තමයි අපි හිටියේ ස්ටෑන්ඩඩ් කියන එක. ඒක ඊටාම සරල අපිට ලේසියෙන් අඳුර ගන්න මේ වැඩේ මුලින්ම අල්ල ගන්න ගොඩක් ලේසි එකක්. ඒකින්ද මම ස්ටෑන්ඩඩ් කියන එකම ගන්නවා දැනට ඒක තියාගන්න. ඕකේ. ස්ටෑන්ඩඩ් අපි කලින් උත් කළා. ඒකේ තමයි මේ විදිහට පැරාමීටර්ස් තියෙන්නේ. මේ පාට වෙනස් කරගෙන යන ක්‍රමය. මේක හරිය ලේසියෙන් අල්ල ගන්න පුළුවන් එකක්. හරි. එතෙන් දැන් අපි ආයෙත් බලමු පල්ලෙහාට. මෙතන diffuse කියන එකෙන් පාට වෙනස් කරගත්තා මම කලින්. මෙතනින් දිලිසෙන ඒවා ඇති කරගත්තා. මෙතන මේ diffuse color එක තියෙන කොටුව ගාව ඊට ඉස්සරහින් තව පුංචි කොටුවක් තියෙනවා පොඩි බටන් එකක් තියෙනවා. ඒක උඩට ගියනම් අපි none කියලා වැටෙනවා මොකුත් නැහැ කියලා දැනට. මෙතන මේ තියෙන්නේ map එකක්. ඒ කියන්නේ අපිට මේකට කලර් එකක් වෙනුවට map එකක් දෙන්න පුළුවන්. කලර් එකක් වෙනුවට එක්කෝ image එකක්. එහෙම නැත්නම් මොකක් හරි හැඩතල හදන ක්‍රමවේදයකින් මේකට රූපයක් වගේ එකක් හදලා දෙන්න පුළුවන්. ඒකයි මේ map එකක් දානවා කියන්නේ diffuse එක වෙනුවට, color එක වෙනුවට. හරිද? මම මේ බටන් එක ක්ලික් කරලා එතකොට මෙහෙම තව window එකකට එනවා map browser කියලා එකකට. මේ වගේ එක එක වර්ග වලින් තියෙනවා. bitmap කියලා තියෙනවා, blend, camera map, cellular, checker එහෙම කියලා ගොඩාක් වර්ග තියෙනවා. ඉතින් බලා ගන්න. හරි. මම මේකෙන් checker කියන එක ගමුකෝ. checker කියන එක ගන්නවා දැනට. ඒක සරල එකක්. ඕකේ. දැන් මේක සම්පූර්ණ වෙනස් වෙනවා. ඔය වගේ. මෙතන අපේ ඉන්ටර්ෆේස් එක මෙතන සම්පූර්ණ වෙනස් වුණා මේ පැරාමීටර්ස්. ඒ මොකද්ද උනේ? අපි ඒ checker කියන map එක ඇතුළට ගියා. මේ ඉන්නේ අපි ඒක ඇතුලේ. ඒකේ තියෙන දේවල් තමයි දැන් වෙනස් වෙන්නේ මේ. මෙතන තියෙන texture, environment එහෙම ඒක ක්‍රමයක්. ඒක හදා දෙන්න ක්‍රමය මොකක්ද කියන එක. texture කියන එක මම තියා ගන්නවා. ඊට පස්සේ මෙතන තියෙනවා tiling කියලා එකක්. අපි මෙතනින් බලමු. ඒක මෙහෙම වැඩි කරගත්තාම කී පාරක් මේක රිපීට් වෙනවද කියලා එහෙම හදා ගන්න පුළුවන්. එකයි කියලා තියාගමු. හරි. දැන් පේන්න ඇති අපි මෙතන මේ හදාගෙන යනකොට මෙතන ස්ලොට් එකේ වෙනස් වුණා. රෙන්ඩරින් එකෙත් මෙහෙම වෙනස් වුණා. නමුත් මේ අපි වැඩ කරන තැන වර්ක් ප්ලේස් එකේ මේක වෙනස් වෙන්නේ. අර කලර් එක විතරමයි තියෙන්නේ. ඒ මොකද? ඒකට හේතුව මෙන්න මෙතන උඩ තියෙනවා icon එකක් show shaded material in viewport කියලා.
ඒක අපි on කරගන්න ඕනේ. මේ viewport එකේ මේක පෙන්වනවා කියන එක. ඒ කියන්නේ අපි දැන් මැටීරියල් එකක් කරගෙන හදාගෙන යනකොට සමහරක් ඒවා ඉතා සංකීර්ණ වෙනවා. ඒකේ එක එක කොටස් වලින් තමයි මේක එකතු වෙලා හැදිලා තියෙන්නේ. එතකොට අපිට ඕන මොන කොටසද කියන එක අපි දෙන්න ඕනේ. එහෙම නැත්නම් අර සම්පූර්ණ මැටීරියල් එක පෙන්වන්න නැතුව එකක් විතරක් පෙන්වන අවස්ථාවල් තියෙනවා. ඒකින් දැන් මෙතෙන්ට ඇවිල්ලා අපි මේක on කරගන්න ඕනේ. ඒක තමයි පෙන්වන්නේ. හරි. ඊට පස්සේ දැන් අපි මෙතනින් ටයිල් වැඩි කරමු. එකට එක තියෙන්නේ. නම 4 කිලෝ වගේ තමයි. එතකොට මේ සිරස් පැත්තට තිරස් පැත්තට තියෙන කොපි ගාන තමයි මේකේ වැඩි කරන්නේ. ඊට පස්සේ ඇන්ගල් කියලා එහෙම තියෙනවා. ඒක ඉතින් හදා ගන්න පුළුවන්. අවශ්‍ය වුණොත්. දැනට මට එහෙම අවශ්‍ය නැහැ. මිරර් කරන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඊට පස්සේ ඒකට යටින් තියෙනවා checker parameters කියලා soft කියන එකෙන් soft කරන්න පුළුවන්. ඒ කියන්නේ blur වෙන ගතිය, feather ගතිය ඔය වගේ ඒකනු තමුතු ඉෆෙක්ට් හදලා ගන්න පුළුවන්. මට දැනට ඒක ඕනේ මෙහෙම බිඳුව තියා ගන්නවා. ඊට යටින් තියෙනවා අපේ කලර් දෙක. මේ කළු සහ සුදු කොටුනේ තියෙන්නේ මේකේ. ඒව මාරු කරන්න පුළුවන්. අපිට කැමති පාට දෙකක් මෙහෙම දෙන්න පුළුවන්. ඔය වගේ. ඒවට තමයි ඕනනම් මැප් දෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි මේ මැප් එකක් දාන්න දීනේ මැප් එක ඇතුලේ තව ඕනනම් මැප් එකක් දෙන්න පුළුවන්. මේ නිල් එක ඇතුළේ නිල් එක වෙනුවට රූපයක්. එහෙම නැත්නම් මොකක් හරි එහෙම දෙන්නත් පුළුවන්. ඒක ගොඩක් වෙලාවට අවශ්‍ය වෙන්නේ නැහැ. මේ දෙක මාරු කරන්න පුළුවන් මේ ස්වැප් කියන එකෙන්. අය විදිහට. මේක ඉතා සරල මැප් එකක්. මේක මේ ඉමේජ් එකක් විදිහට තිබුණාට මේක software එකෙන් හදා දෙන ඉමේජ් එකක්. හරි. දැන් අපි මේ checker map එක ඇතුලේ තමයි මේ හිටියේ. ඒක තමයි අපි වෙනස් කළේ. එතකොට ඒකෙන් එළියට එන්න නම් මෙන්න මෙතන තියෙනවා go to parent කියලා එකක්. parent ඒ කියන්නේ මුල් මව් මැටීරියල් එකට එන්න කියන එක. go to parent. ඒකට ගියාම අපි අර පරණ හිටපු තැනට එනවා. දැන් අර diffuse color එක ඉස්සරහින් තියෙන කොටුවේ M අකුරක් වැටලා තියෙනවා map එකක් මේකට දාලා තියෙන්නේ කියන එක. හරි. ඒක උඩට ගියාම අපිට වැටෙනවා checker map එක කියලා ඒක නම වැටෙනවා. හරි. එතකොට මේක අයින් කරගන්න ඕන නම් මට මේ හිස් කොටුවක් තියෙන එකක් අරගෙන මේක උඩට ඇදලා දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක උඩට ගිහලා clear කරන්න පුළුවන්. clear copy කරන්න පුළුවන්, cut කරන්න පුළුවන්, clear කරලා දාන්න පුළුවන්. එහෙම නැත්නම් ලේසිම දේ මේ හිස් කොටුවක් අරගෙන මේක උඩට ඇදලා දාන්න. මේ මැටීරියල් උත් එහෙමයි. අපි කලින් කියා දුන්න copy කරන විදිය. මේ වගේ ඒ හදාගත්ත මැටීරියල් එකක් වැරදි නම් අයින් කරගන්න ඕන නම් මේ හිස් එකක් ගෙනල්ලා මේක උඩින් දාගන්න පුළුවන්. ඒතකොට ක්ලියර් වෙනවා. හැබැයි එතනත් අර ප්‍රශ්නේ එනවා. නම එකම වෙනවා. එතකොට අපි පරිස්සමට තියාගන්න ඕන නම මාරු කරගෙන හදාගන්න. හරි. ඒ අපි කලේ diffuse මේ පිටපෙනුම තියෙන තැනට මැප් එකක් දැම්මා. අනික් අපේ පැරාමීටර්ස් මොනවත් එකකින් වෙනස් වුණේ නැහැ. මේ කලින් අපි ස්ටෑන්ඩඩ් එකෙන් මෙතන උඩින් ගියා නම් ඒක සම්පූර්ණයෙන්ම අපේ මැටීරියල් එක වෙනස් වෙනවනේ. එහෙම නැහැ. මෙතන උනේ අපේ මැටීරියල් එක එහෙමම තියෙනවා. ඒක ඩිෆියුස් කියන මතු පිට පේනමඩ විතරක් අපි මැප් එකක් ඉමේජ් එකක් වගේ එකක් දාගත්තා. ඒකයි. අපි තවත් එකකට යමු. ඩිෆියුස් කියන එක ඉස්සරහින් තියෙන මැප් බටන් එක ඔබලා මෙතනින් කලින් ගියේ checker කියන එක ආයේ අපිට දාන්න පුළුවන් noise එකක් දාන්න බලන්න. noise කියලා එකක් තියෙනවා. noise කියන එකෙන් අපි තේරුම ගත්තොත් නිකන් ගෝසාව වගේ නිකන් ඒකාකාරීත්වයක් නැති නිකන් ගොරෝසු වගේ කියන තේරුමක් නේ අපි තියෙන. අර අපි ලිස්ට් එකේ modify ලිස්ට් එකේ උත් අපි noise කියලා modify එකක් කළා. ඒකදී උනේ object එක ටිකක් ගොරෝසු කරලා හැඩතල හදලා හදාගත්ත එකනේ. ඒ වගේ මෙතන map එකක්. මේකේ object එකට මොකුත් වෙන්නේ නැහැ. object එකේ තියෙන පාට පෙනුම material එකෙන් noise කරනවා. ඕකේ. මෙන්න එතකොට මේකේ හැඩේ noise එක. ඊට පස්සේ මේකත් මම on කර ගන්නවා viewport එකේ. ඔයගේ. එතකොට මේකෙත් එක එක දේවල් තියෙනවා මේ තාම් එක නිකන් ෂේඩ් වෙලා වගේ තියෙන හින්දා ටයිලින් වගේ ඒවා හැදුවට අපිට වැඩි වෙනසක් පේන්නේ නැහැ. යටින් තියෙනවා noise parameters කියන එකේ type එක regular, fractal, turbulence කියන වගේ එක එක ක්‍රම වලට noise එක හදන්නේ කියන එක. අපිට fractal කියන එක නම් ඔයාලට මතක ඇති. අපි අර modify list එකෙන් object එක වෙනස් කරනකොට fractal කියන එකක් අපිට හම්බුණා. fractal එකට මාරු කරා නම් මේක වෙනස් හැඩයක් එනවා. turbulence කියන තවත් ක්‍රමයක්. මේ
ඒකට තව හැඩයක් මේකේ ඉන්නේ. ෆ්‍රැක්ටල් කියන එක මම දා ගන්නවා. ඒකෙත් මෙහෙම පැරාමීටර්ස් වෙනස් කරන්න පුළුවන්. මේ සයිස් කියලා එකක් තියෙනවා. සයිස් අඩු වැඩි කරන්න පුළුවන්. ටිකක් පොඩියට ඕන නම් උඩා කර ගන්නවා. එතකොට පොඩි පොඩි ටෙක්ස්චර් එකකින් එන්නේ. මෙතනත් අර වගේ චෙක් එකක වගේම තමයි කලර් එක වෙනස් කරන්න පුළුවන් අපිට. ඔගේ මේක මාරු කරන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. මම මේක ස්කේල් එකට වැඩි කරනවා. එක කලර් එකක් ටිකක් අඳුරු කරගමු අපි. ඔගේ ටර්බියුලන්ස් දාගන්න පුළුවන් මේ වගේ. ඊට පස්සේ උඩින් ඕන ටයිල් වැඩි කරන්න පුළුවන්. මේ ටයිල් කියන්නේ මේක රිපීට් වෙන ප්‍රමාණය. කලිනුත් කතා කළා. වගේ ඒ විදිහට අපිට මේ අවශ්‍ය කරන මැටීරියල් දාගන්න පුළුවන්. තව එකක් මම ගන්නම්. මෙතනින් මම ආයෙ උඩට යනවා. මේ නොයිස් එකෙන් එළියට යනවා. go to parent. මේ මැප් එක ක්ලියර් කරගන්න වෙන එකක් හිස් එකක් ගෙනත් දාලා තව එකක් බලමු. මාබල් කියලා එකක් තියෙනවා. මාබල් මේ වගේ මාබල් ලුක් එකක් දෙන්න පුළුවන්. ඒකේ තර වගේම තමයි ස්කේලින් අඩු කරනවා ටික. ඔය වගේ හදාගන්න පුළුවන්. මම ඉතින් තවත් එකකට යනවා. ඩෙන්ට් කියලා එකක් තියෙනවා. ඩෙන්ට්. ඒත් නොයිස් වගේම ටෙක්ස්චර් එකක් දෙන්න පුළුවන් ක්‍රමයක්. ඒ වගේම වෙනස් කරන්න පුළුවන් මේකෙත්. හරි. තව එකක් බලමු අපි. දැන් අපිට මේ මැප් එක ඇතුළේ ඉඳගෙනත් අර ඩෙන්ට් කියලා තියෙන තැන බෝ නම් වෙන එකකට යන්න පුළුවන්, මාරු කරගන්න පුළුවන්. ග්‍රේඩියන්ට් කියලා එකක් තියෙන එකට ගිහින් බලමු ග්‍රේඩියන්ට්. ග්‍රේඩියන්ට් කියන ඔයා දන්න ෆොටෝෂොප් එකේම කරනවා නම් දන්නවද? ග්‍රේඩියන්ට් එකක් කියන්නේ වර්ණ දෙකක මිශ්‍රණයක් හදාගන්න පුළුවන් අපිට මේ වගේ. එතකොට අහනවා අර අපි මුලින් බටන් එක ක්ලියර් කරලා නෙමෙයි ආවේ. හිස් එකක් ඇදලා ක්ලියර් කරලා නෙමෙයි ආවේ. මැප් එකක් තියෙනකොටමයි වෙන එකකට යන්න බැලුවේ. එතකොට අහනවා replace map. තියෙන මැප් එක replace කරනවා. discard all material, all map. පරණ මැප් එක නැති කරලා දානවද? එහෙම නැත්නම් ඒකත් තියාගෙන මේක අණු මැටීරියල් එකක් බවට පත් කරනවද කියලා අහනවා. ඒ සබ් මැටීරියල් කියන එක අපි ඊළඟ පාඩුවේදී බලනවා, ඉගෙන ගන්නවා. ඒකින්ද දැනට අපි discard all map. පරණ මැප් එක අයින් කරන්න කියලා ඕකේ කරනවා. දැන් gradient එක මෙන්න මේ වගේ. gradient. මේ කළු සුදු කියන මෙතන කලර් තුනක් ඇවිල්ලා තිනවා. ඒ තුන මිශ්‍ර වෙලා තමයි හැදලා තියෙන්නේ. මේකට අපි වෙන පාටක් දෙන්න පුළුවන් මේ විදිහට. වගේ මේකෙනුත් මේ අනිත් පැරාමීටර්ස් පොඩ්ඩක් වෙනස් කරලා ඒක කොහොමද හැදෙන්නේ කියන එක බලලා වෙනස් කරගන්න පුළුවන්. මෙතන තියෙනවා ලිනියර් එහෙම නැත්නම් රේඩියල්. රේඩියල් කියන්නේ අර
ඒක කේන්ද්‍රයක ඉඳන් කල තුන මිශ්‍ර වෙලා යන විදිහනේ. මේකේ ටයිලින් හදා ගන්න පුළුවන්. නොයිස් එකක් ඕනනම් දෙන්න පුළුවන් මේකට. ඒ කියන්නේ එකම විදිහට මික්ස් වෙන්නේ නැතුව නොයිස් එකක් එක්ක මික්ස් වෙන්න. ඔය විදිහට දෙන්න පුළුවන්. ඒ වගේ දේවල් මේකෙන් කරගන්න පුළුවන්. දැන් මම ආපහු මේක පේරන්ට් ගිහිල්ලා උඩට ගිහිල්ලා මේකෙන් තව ටිකක් දිලිසෙන ගතිය වැඩි කරගන්නවා. ඔය විදිහට. මෙතන two sided දෙනවා. දෙපැත්තම රෙන්ඩරින් වෙන්න. ඔය වගේ අපිට හොඳ මැටීරියල් එකක් රියලිස්ටික් වෙන විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ලයිටිං දැම්ම නම් ලයිට් සෙට් කරලා මේකට ෂැඩෝස් එහෙම දුන්නා නම් ගොඩාක් රියලිස්ටික් කරගන්න පුළුවන් මේක. අපි ලයිටිං එක තව පාඩමකින්දි කරනවා. ඊට පස්සේ මැටීරියල් ගැන තවදුරටත් ඊළඟ පාඩමෙන්දී අපි කතා කරනවා. එතකොට ගොඩක් හොඳට ගොඩක් රියලිස්ටික් වෙන්න තාත්වික වෙන්න මැටීරියල් එක හදා ගන්න පුළුවන්. හරි අපි කතා කළේ අපේ ඔබ්ජෙක්ට් එකට මැටීරියල් එකක් දෙන ආකාරය, මේකේ පාට වෙනස් කර ගන්න ආකාරය, පාට වෙනුවට ඩිෆියුස් එකට මැප් එකක් දෙන විදිය. මේ මැප් එක අපි දුන්නේ මේ තියෙන මැක්ස් වල තියෙන ඔප්ෂන් වලින් අරගෙන ඒවල සෙටිං වෙනස් කරලා ඒ වෙනුවට අපිට ඉමේජ් එකක් දෙන්නත් පුළුවන්. අපි කැමති ඉමේජ් එකක් අපේ කම්පියුටර් තියෙන මෙතනට දෙන්න පුළුවන් මැප් එකක් විදිහට. ඊට පස්සේ තව මැප් වර්ග ගොඩාරියක් තියෙනවා. ඒ හැම දෙයක්ම අපි ඊළඟ පාඩමින් කතා කරනවා. අදට මේ පාඩම අපි මෙතෙන් නවත්තමු.